හොඳට පැහුණු දෙල් ගෙඩියක් අරගෙන හොඳට සුද්ධ කරලා මේ විදිහට කෑලි කපාගෙන දෙල් ගෙඩිය අර කහට බැඳෙන හින්දා ඒකට පොඩක් වතුර ටිකක් දාලා කහ චුට්ටක් අත ගාලා තියාගමු. දැන් විනාඩියක් විතර තියලා අපි මේකට කරපිංචා, රම්පේ, අමු මිරිස්, සුදු ලුණු දෙකක් විතර, මේ ලුණු ගෙඩියක්, තුන් පහ තේ හැන්දක්, අබ කුඩු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්, කුරුළු කෑල්ලක්, ලුණු කැට ටිකක් දාලා හොඳට මිශ්‍ර කරලා ඒක අපි තැම්බෙන්න වහලා තියමු. දැන් අපි මේක දෙල් හොඳට තැම්බුණාට පස්සේ අපි හොඳට පොල් මිටිකිරි කෝප්පයක් වගේ දාලා හොඳට කලවම් කරලා විනාඩි 3ක් විතර ලිපේ තියාගන්න. විනාඩි දැන් 3කට පස්සේ අපි වෙනම භාජනයකට තෙල් මේස හැඳි දෙකක් විතර දාලා ඒක හොඳින් රත් කරගෙන බීලුණු කෑල්ලක් හොඳට හීනියට ලියාගෙන ඒක තෙලට දාගමු. ඒක හොඳට රන්වන් පාට වුණාම අපි වේලිච්ච මිරිස් කරල් 4-5ක් වගේ අරගෙන ඒකත් හීනියට කපාගෙන ඒකත් මේ තෙලට දාලා බෙදගමු.
මේට හොඳට බැදුනට පස්සේ අපි අර උයාගත්තු දෙල් ටික මේකට කලවම් කරලා විනාඩියක් විතර හොඳට රත් කරලා ඉතින් බාගමු.